ආයුබෝවන් අද අපි ටිකක් ගැඹුරින් බලමු තාරක ඡායාරූපකරණයේ හරිම සුවිශේෂී පැත්තක් ගැන. ඒ තමයි ග්‍රහලෝක ඡායාරූපකරණය. ඔව්. අර අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ ඉන්න ග්‍රහලෝක, චන්ද්‍රයන් ඒවේ පුඩුවන්තරම් පැහැදිලි විස්තර තියෙන පින්තූර ගන්න එකනේ මෙතන ආරමුණ. හරියටම හරි. අපි මේ කතා කරන්නේ ග්‍රහලෝක ඡායාරූපකරණය මූලිකාංග සහ ක්‍රමවේදිය කියන අර මූලාශ්‍රය ඇසුරෙන් මේක අර ඈත මන්දාකිනී තරු වගේ ඒවා ගන්නවට වඩා ටිකක් වෙනස් නේද? වෙනම ස්කිල්ස් ටිකක් ඕනි වෙනවා වගේ. ඇත්තෙන්ම ලෝකම අභියෝගය තමයි අපේම පෘථිවියේ වායුගෝලය. ඒ කියන්නේ හොඳ ග්‍රහලෝක පින්තූරයක් ගන්න නම් අංක 1 දේ තමයි good seeing. good seeing. ඒ කියන්නේ වායුගෝලයේ එදාට කොච්චර සංසුන්ද ස්ථාවරද කියන එක. මොකද අර වායුගෝලයේ තියෙන කැළඹිලි ස්වභාවය නිසා තමයි ග්‍රහලෝකයේ රූපේ අපිට පේනකොට බුඳ වෙලා සමහර වෙලාවට නටනවා වගේ දැනෙන්නේ. එතකොට අර කියනවනේ ග්‍රහලෝකයේ අහසේ උඩින්ම තියෙන විලාව බලන්න කියලත්. ඒකත් මේකට සම්බන්ධයිද? ඔව් අනිවාර්යයෙන්ම. ග්‍රහලෝකය ක්ෂිතිජයට කිට්ටු වෙනකොට අපි බලන්නේ ගොඩාක් ඝන වායුගෝල තට්ටුවක් හරහානේ. උඩට යන්න යන්නයි වායුගෝල තට්ටුවේ ඝනකම අඩුයි. ඒ නිසා රූපේ පැහැදිලි වෙනවා. ඒත් වැදගත්ම දේ අර සීයින් කන්ඩිෂන් එක. ඒ කියන්නේ වායුගෝලයේ ස්ථාවරත්වය. සමහර වෙලාවට බලන්න කොච්චර හොඳ උපකරණ තිබුණත් සීයින් එක හොඳ නැත්නම් ප්‍රතිඵලය බාල වෙන්න පුරුවා. ඒ කියන්නේ වායුගෝලයේ තමයි රජාව වගේ තන. හරියටම. හරි. එතකොට මේ වායුගෝලීය අභියෝගයක වැඩ කරන්න මොන වගේ උපකරණ ගැනද මේ මුලාශ්‍රය වැඩිපුර කතා වෙන්නේ? දුරේක්ෂය ගැන කිව්වොත් දැන් ග්‍රහලෝක කියන්නේ සාපේක්ෂව පොඩි වස්තුන්නේ. ඉතින් ඒවායේ අර මතු පිට තියෙන විස්තර ඒවා පැහැදිලිව ගන්න නම් ලොකු විශාලනයක්. ඒ කියන්නේ high magnification එකක් ඕනේ. ඒකට ඉතින් දිගු නාබිදුරක් long focal length එකක් තියෙන දුරේක්ෂයක් තමයි හරියන්නේ. අර ෂ්මිට් කැසග්‍රේන් ඒ කියන්නේ SCT. SCT. සහ මැක්සටොෆ් කැසග්‍රේන් වගේ දුරේක්ෂ වර්ග තමයි මේකට හුඟක් වෙලාවට පාවිච්චි කරන්නේ. ඒවායේ නාවිදුර වැඩි. ඒ ටෙලස්කෝප් එක ගොඩක් ලොකු නෑ, කොම්පැක්ට්. ඒ වගේම ලොකු විවරයක් ඇපර්චර් එක අඟල් 8ක් හෝ ඊට වැඩියෙන් වගේ තියෙන එකත් ලොකු වාසියක්. මොකද ආලෝකයේ වැඩියෙන් එකතු වෙනවා සියුම් විස්තර ගන්න පුළුවන්. එතකොට මූලාශ්‍රය කියනවා අර අපි පාවිච්චි කරන DSLR කැමරා එහෙම නැත්නම් ෆෝන් එකේ කැමරාවටත් වඩා මේකටම විශේෂිත ග්‍රහලෝක කැමරා තියෙනවා. ඒව වඩා හොඳයි කියලා. ඇයි ඒ? මොකද ඒකේ තියෙන වාසිය? ඔව් ඒක හරිම වැදගත් පොයින්ට් එකක්. මේ විශේෂිත ග්‍රහලෝක කැමරා කියන්නේ ගොඩක් වෙලාවට CMOS හරි CCD හරි සෙන්සර් තියෙන අධිවේගී වීඩියෝ කැමරා. වීඩියෝ කැමරා. ඔව්. ඒවට පුළුවන් තත්පරයකට රූපරාමු 100 ගාණක් සමහර වෙලාවට 10 ගාණක් අල්ලගන්න. ඒ කියන්නේ high frame rate එකක් තියෙන්නේ. and ඒකෙන් තමයි අර වායුගෝලීය කැළඹීමට මුහුණ දෙන්නේ. ඒකට කියන්නේ lucky imaging කියලා. lucky imaging. ඔව්. වායුගෝලය නිතරම වෙනස් වෙනෝනි. ඉතින් අපි වීඩියෝ එකක් විදිහට රාමු 10 ගාණක් ගත්තම ඒ අතරේ අනිවාර්යයෙන්ම තප්පරයකට හරි වායුගෝලයේ සංසුන් වෙච්ච වෙලාවක අහුවිච්ච හරිම පැහැදිලි රාමු ටිකක් තියෙනවා. අන්නේ වාසනාවන්ත රාමු ටික පස්සේ තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ එක පින්තූරයක් ක්ලික් කරනව වෙනුවට වීඩියෝ එකක් අරන් ඒකෙන් හොඳම තත්පර ටික පෙරලා ගන්නවා වගේ. හරියටම හරි. ඒක තමයි ක්‍රමය. අර පික්සල් සයිස් එක පොඩි වෙන එකත් විස්තර හොඳට අල්ල ගන්න උදව් වෙනවා. හරිම ඉන්ට්‍රස්ටිං නේද ඒ ක්‍රමය? එතකොට මේකට තව උපාංග ඕන වෙනවද? අර බාලෝ ලෙන්ස් වගේ ඒවා? ඔව් සමහර වෙලාවට දුරේක්ෂයේ නාභිදුර තවත් වැඩි කරගන්න, ඒ කියන්නේ රූපේ තවත් ලොකු කරගන්න අර බාලෝ කාචා බාලෝ ලෙන්ස් දෙකක් පාවිච්චි කරනවා. 2x 3x වගේ. අනිත් අත්‍යවශ්‍යම දේ තමයි ට්‍රැකින් මවුන්ට් එකක්. මවුන්ට් එක. ඔව්. මොකද ග්‍රහලෝක අහසේ ටික ටික චලනය වෙනවනේ. ඉතින් ඒක දිගටම කැමරාවට අල්ලගෙන ඉන්න නම් අර චලනයේ පස්සේ යන මවුන්ට් එකක් විශේෂයෙන්ම ඉක්වටෝරියල් මවුන්ට් එකක් තියෙන්නම ඕන. හරි. එතකොට උපකරණ ටික හරි සීන් කන්ඩිෂන්ස් ගැන හිතුවා. දැන් ඇත්තටම පින්තූරේ ගන්නකොට කියන්නේ වීඩියෝ එක ගන්නකොට මොනවද කරන්න ඕනේ? මුලින්ම පොඩි ප්ලෑන් එකක් දාගන්න ඕන. ග්‍රහලෝකයේ අහසේ කොහෙද තියෙන්නේ? උඩින්ම තියෙන වෙලාව, එදාට සීන් එක කොහොමද? ස්ටෙලේරියම් වගේ ඇප් එකකින් බලා ගන්න පුළුවන්. ඔව්. ඊට පස්සේ උපකරණ සෙට් කරලා හරිම සියුම්ව ફોකස් කරන එක, නාභිගත කරන එක හරිම වැදගත්. අහසේ ළඟ තියෙන දීප්තිමත් තරුවක් ફોකස් කරන්න පාවිච්චි කරන එක ලේසි. හරි. ඊට පස්සේ තමයි අර කිව්වා වගේ කෙටි වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්නේ. ග්‍රහලෝකයේ අනුව කාලය වෙනස් වෙනවා.
බ්‍රහස්පති වගේ වේගෙන් කැරකෙන එකකට විනාඩි 3ක් විතර සෙනසුරට නම් විනාඩි 6ක් වගේ වේලාවක් තමයි සාමාන්‍යයෙන් ගන්නෙ. හරි වීඩියෝ එක ගත්තා ඒක ඉතින් ටිකක් බොඳ වෙලා නොයිස් එහෙමත් ඇතිනේ හැබැයි අපි අන්තර්ජාලයේ දකින අර සුපිරි පින්තූරය ඒව හැදෙන්නේ කොහොමද මූලාශ්‍රය කියන විදිහට නියම වැඩේ තියෙන ඊළඟට නේද හරියටම හරි ඒ තමයි ඉමේජ් ප්‍රොසෙසිං රූප සැකසීම මෙතනදි තමයි අර වීඩියෝ එකේ තියෙන රාමු දහස් ගානෙන් හොඳම ටික තෝරගන්නේ ඒකට විශේෂ මෘදුකාංග තියෙනවා රෙජිස්ටැක්ස් ඔටෝ ස්ටැකර්ඩ් වගේ ඒ සොෆ්ට්වෙයාර්ස් වලින්. ඔව් ඒවයින් කරන්නේ හොඳම ක්වලිටි එක තියෙන රාමු ටික හොයලා ඒවා අලයින් කරලා ඒ කියන්නේ එකිනෙක මත හරියටම හිටින විදිහට තියලා ගොඩ ගහන එක. ඒකට කියන්නේ ස්ටැකින් කියලා. ස්ටැකින් වලින් වෙන්නේ අර නොයිස් එක අඩු වෙලා ග්‍රහලෝකයේ සියුම් විස්තර ටික මතුවෙලා එන එක. ඊට පස්සේ තවත් ටෙක්නික්ස් තියෙන වේව්ලෙට්ස් වගේ ඒවයින් රූපය තවත් තියුණු කරනවා ෂාපන් කරනවා අන්තිමට ඉතින් ෆොටෝෂොප් හරි ජිම්ප් හරි වගේ එකකින් කලර්ස් බ්‍රයිට්නස් කොන්ට්‍රාස්ට් වගේ දේවල් ඇඩ්ජස්ට් කරලා අවසන් පෙනුම ගන්නවා ඒ ප්‍රතිඵලය ඇත්තටම පුදුම හිතෙන තරම් වෙනස් ඇත්තටම ඒක ලොකු ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් වගේ මේ වැඩේක අලුතින් එන කෙනෙක්ට පොඩි ටිප්ස් ටිකක් දුන්නොත් ලේසියෙන් පටන් ගන්න පුරුවන් ටාගට්ස් මොනවද අර බුද්ධ ග්‍රහයන්න් ටිකක් අමාරුයි හිරුට කිට්ටු නිසා ඒත් සිකුරු අඟහරු බ්‍රහස්පති සෙනසුරු වගේ ඒවා හොඳ ආරම්භයක් ගන්න පුළුවන් ලේසි ටාගට්ස් හරි. තව පොඩි ටෙක්නිකල් එකක් කියවොත් අර කැමරා සෙන්සර් එකට ගැලපෙන විදිහක දුරේක්ෂයේ F වගේ තියාගන්න එකත් හොඳ විස්තර ගන්න වැදගත් වෙනවා කියලාත් මතක තියාගන්න. එහෙමනම් මේ හැමදේම එකතු කරලා බැලුවම පැහැදිලි මේකට ඉවසීම ඕනේ අත්හදා බලන්න ඕනේ ඉගෙන ගන්න ඕනේ ඒත් අන්තිමේදී අර ක්‍රමවේද ටික හරියට අල්ලගත්තම අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ තියෙන අපූර්වත්වය අපිටම ග්‍රහණය කරගන්න පුරුවන් කෙනෙක් නේද? ඔව් එත්තම. අවසාන වශයෙන් හිතන්න දෙයක් විදිහට කිව්වොත් අද තියෙන මේ දියුණු කැමරා සොෆ්ට්වෙයාර් එක වෙලා තියෙන දේ පුදුමයි. ඒ කියන්නේ සාමාන්‍ය කෙනෙක්ට මේ විෂයට ආසාවක් තියෙන කෙනෙක්ට තමන්ගේ ගෙදර ඉඳන්ම මේ වගේ ග්‍රහලෝකයක පැහැදිලි පින්තූරයක් ගන්නවා විතරක් නෙවෙයි. ඔව් උදාහරණයක් විදිහට බ්‍රහස්පතිගේ අර ලොකු රතු ලපය එහෙම නැත්නම් කුණාටු ඒව කාලයත් එක්ක වෙනස් වෙන හැටි අඟහරුගේ අයිස් තට්ටු වෙනස් වෙන හැටි ඒ වගේ දේවල් නිරීක්ෂණය කරන්න යම් මට්ටමකට අධ්‍යයනය කරන්න දැන් අවස්ථාව තියෙනවා මේක ඇත්තටම ලොකු දෙයක් ඒක නම් ඇත්තටම විශ්මය ජනකයි කලින් හිතා ගන්නත් බැරි තරම් දියුණුවක් බොහොම සූදී විස්තරවලට එහෙමනම් අදට අපි මේ කතා බහ මෙතනින් අවසන් කරනවා